මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ අපිට ඕඩර් එකක් ආවම ඒ ඕඩර් එක අපි කොහොමද ෆුල්ෆිල් කරන්නේ. ඒ කියන්නේ අපි ඕඩර් එක ආවට පස්සේ අපි කොහොමද ඒ කස්ටමර්ට ඒ ප්‍රොඩක්ට් එක ෂිප් කරන්න කියලා. ඉතින් ඩ්‍රොප් ෂිපින් වලදී අපි කරන්නේ වෙන කෙනෙක්ගේ ප්‍රොඩක්ට් එකක් අරගෙන අපේ එකේ ලිස්ට් කරලා තව එකෙක්ට විකුණන එකක් තමයි වෙන්නේ. ඉතින් ඕනලා සම්පූර්ණ බේසික් අයිඩියා එකම දන්නවා. එතකොට ඔයාලගේ eBay එකට ඕඩර් එකක් ආවම අපි ෆුල්ෆිල් කරන්න ඕනේ. ඔයාලගේ eBay account එකට මුලින්ම log වෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන side එකේ bell icon එකක් පේනවා. ඒ bell icon එක උඩ click කරන්න. ඒක click කරාට පස්සේ ඔයාලට ආපු order එක මෙන්න මේ වගේ පෙන්නයි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ order උඩින් click කරන එක. මේ order උඩින් click කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාලට ආපු ඕඩර් එක මොකද්ද කියලා. ඒ ඕඩර් එක ආවට පස්සේ මෙතනින් ඔයාලට සාමාන්‍යයෙන් ඕඩර් සෙක්ෂන් එකට ගියා නම් ඔයාලා දැන් සාමාන්‍යයෙන් ඉන්ටර්ෆේස් එකේ ඕවර්විව් එකේ නම් තියෙන්නේ. ඔයාලා මෙතන ඕඩර් සෙක්ෂන් එකට ඇවිල්ලා await shipment කියන එකට යන්න. දැන් ඔයාලා හිතන්න ඔයාලා මෙතන ක්ලික් කරාට පස්සේ කෙලින්ම ගියේ මෙන්න ඕවර්විව් පේජ් එකට ගිහලා. ඕවර්විව් පේජ් එකට ගියා නම් මෙතනින් නැතුව ඔයාලා orders කියන section එකට එන්න. එතනට ආවට පස්සේ මෙතන await shipment කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ආපු order එක මොකද්ද, product එක මොකද්ද කියලා. ඉතින් ආපු product එක ඔයාලා list කරපු product එක හරියට බලලා quantity එක බලන්න, එයා order කරපු price එක බලන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් කොච්චර quantity එකක් ඒ customer order කරලා තිනවද කියලා. ඊට පස්සේ ඔයාලා මෙතනින් click කරන්න ඕනේ මෙතන view sales record. මේ mark ship කියන එකවත් print label කියන එකවත් view PayPal transaction කියන එකවත් නෙමෙයි, view sales records කියන එකට click කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ window එකක් එයි. මෙතනදී තමයි ඔයාලට බලා ගන්න පුළුවන් ඒ customer ගේ address එක. එතකොට අපි මේ product එක අපි list කරපු product එක යවන්න ඕනේ මෙන්න මේ address එකට. ඒ customer ගේ address එක සම්පූර්ණයෙන් දීලා දෙයි. telephone number එකක් දාලා නම් දෙයිලා තියෙයි ඒකත්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ list කරපු product එක අලියකට ගිහිල්ලා මේ customer ගේ address එකට මේ product එක order කරන එක. ඔයාලා හිතන්න මම මේ product එකනේ මේ පෙන්නන්නේ මම sample එකක් විදිහට මට මෙන්න මේ product එකට order එකක් ආවා කියලා. ඊට පස්සේ මට කරන්න තියෙන්නේ මෙතන China කියන එක select කරලා මෙතන buy now කියන එක click කරන්න. සාමාන්‍යයෙන් ඔයාලා මෙතන මේ shipping from China කියන එක select කරේ නැත්නම් මෙතන පෙන්නයි please provide missing information කියලා. ඒක නිසා අනිවාර්යයෙන් මෙතන China කියන එක select කරන්න. නැත්නම් මෙතන වෙන country එකක් තියෙනවනේ ඒක select කරන්න. නැත්නම් ඔයා sell කරන country එකක් තියෙනවනේ ඒක select කරන්න. ඊට පස්සේ මෙතන buy now කියන එක click කරන්න. ඊට පස්සේ buy now කියන එක click කරාට පස්සේ ඔයාලට පෙන්නයි customer ගේ details දාන්න. මෙන්න මේ වගේ customer details දාන්න. ඊට පස්සේ city එක දාන්න. ඊට පස්සේ street එක දාන්න. ඒ ඔක්කොම දැම්මට පස්සේ මෙතනින් order එක place කරන්න ඒ customer ගේ country එකට. දැන් මුලින්ම හැබැයි ඔයාලා කරගන්න ඕනේ මෙතනින් country එක select කරගන්න ඕනේ. order එක ආපු country එක මෙතනින් select කරගන්න. මෙතනින් USA නම් USA කියලා ගාලා select කරන්න පුළුවන්. United States කියලා. නැත්නම් UK නම් United Kingdom කියලා දාන්න පුළුවන්. ඉතින් ඔයාලා ඒ country එක පොඩ්ඩක් අතන බලලා ඒක select කරගන්න. ඊට පස්සේ මේ ඔක්කොම information ටික අනිවාර්යෙන් fill කරන්න. එකක්වත් miss කරන්න එපා. ඊට පස්සේ ඔයාලට මේ information ටික fill කරාට පස්සේ ඔයාලගේ order එක ඔයාලා pay කරලා place කරන්න ඕනි. place කරලා ඔක්කොම ඉවරනාට පස්සේ ඊට කලින් මතක තියාගන්න අනිවාර්යෙන් ඔයාලට AliExpress account එකක් තියෙන්න ඕනි. අනිවාර්යෙන් AliExpress account එකට login වෙලා තියාගන්න. login වෙලා තමයි ඔයාලා order එක place කරන්න ඕනි. එතකොට ඒ account එක තමයි ඔයා හැමතිස්සෙම use කරන්නත් ඕනි අනිත් product එක ship කරන්නත්. මොකද නැත්නම් ඔයා accounts කීපයක් use කරනකොට ඔයා confuse වෙන්න පුළුවන් මොන account එකේද ඔයා order එක place කරේ කියන එක වගේ දේවල්. ඉතින් ඒක නිසා එක account එකක් use කරන්න AliExpress එකේදී. ඊට පස්සේ ඒ ඔක්කොම ටික දුන්නාට පස්සේ ඒ order එක ship කරාට පස්සේ ඔයාලට tracking number එකක් දෙයි. ඒ tracking number එක දාන්න ඕනි. ඔයාලට මෙන්න මේ await shipment එකට ආපහු ඇවිල්ලා මෙතන තියෙනවා add tracking number කියලා. tracking number add කියලා එකක් තියෙනවා. ඉතින් ඒක උඩ click කරන්න. ඒක උඩ click කරාට පස්සේ අලි එකෙන් දෙන tracking number එක මෙතන දාන්න. ඉතින් අලි එකේ දෙන tracking number එක ඔයාලට ගන්න බැරි නම් අලි එකේ ඔයා order කරන seller ව contact කරලා message එකක් දාලා seller ට tracking number එක ඉල්ල ගන්න. අනිවාර්යයෙන් මෙතන tracking number එක insert කරන්න ඕනි. ඊට පස්සේ නැත්නම් සාමාන්‍යයෙන් බොහෝ දුරට අලි එකේ product එකක් ship කරාට පස්සේ ඔයාගේ email එකට email එකක් එනවා product එක ship කරා කියලා බොහෝ දුරට එතනත් tracking number එක තියෙන්න පුළුවන්. ඒ මහ වෙන්නේ නැත්නම් මෙතනින් අලි එකේ seller ට message එකක් දාලා tracking number ඉල්ලගෙන update කරන්න. ඉතින් ඔන්න ඔහොම තමයි අපි eBay dropshipping වලදී order එකක් ආවට පස්සේ place කරන්න. ඒ කියන්නේ order එක අපි customer ට order කරලා යවන්නේ.